එබවන් කියලා පිළිගන්නවා හැමෝම DevTubes YouTube channel එකට basic PHP tutorial series එකේ 8 වෙනි lesson එක තමයි අපි මේ ගෙන එන්නේ. අපි කලින් lesson එකෙන් සාකච්ඡා කරා PHP වල for loops, break සහ continue භාවිත කරන්නේ කොහොමද කියලා. ඉතින් අද අපි මේ lesson එකෙන් සාකච්ඡා කරමු PHP වල function භාවිත කරන්නේ කොහොමද කියලා. අපි බලමු මේ function එකක් කියන්නේ මොකක්ද කියලා. function එකක් කියලා කියන්නේ යම් නිශ්චිත කාර්යයක් නැවත නැවත කිරීම සඳහා අපි භාවිත කරන code line එකක් එහෙම නැත්නම් code block එකක් අපි මේ function එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම තමයි function එකක් ගත්තාම function එක අපි call කරන ගම ඒක execute වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපේ page එක load වුණා කියලා ඒ function එක execute වෙන්නේ නැහැ. අපි ඒක special call කරන්න ඕනේ අපිට ඒ function එක execute කරගන්න නම්. අපි මේ PHP වල function ගැන කතා කරොත් PHP function අපිට වර්ග දෙකකට බෙදා ගන්න පුළුවන්. එකක් තමයි built-in function සහ අනිත් එක user defined function. අපි built-in function ගැන කතා කරොත් built-in function කියන්නේ PHP වල PHP වලින්ම හදලා දීලා තියෙන installation package එකේ include වෙන function. ඒවා එතකොට අපිට නිකන් අපිට call කරන්න විතරයි තියෙන අවශ්‍ය ස්ථානවලදී අපිට ඒක ආය අමුතුවෙන් හදන්න දෙයක් නැහැ. ඇත්තටම PHP මෙච්චර powerful වෙලා තියෙන එක හේතුව තමයි මේ PHP වල තියෙන built-in function. ඇත්තටම ගත්තොත් PHP වල built-in function මේ වෙනකොට 1000කටත් වඩා වැඩි තියෙනවා. අපිට ඒවා අපගේ කාර්යයන් සිදු කර ගැනීමට අපිට කිසිදු ප්‍රශ්නයක් නොමැතිව භාවිත කරන්න පුළුවන්. ඒ වගේම තමයි user defined function කියන්නේ PHP වලදී අපිට අපේ යම්කිසි කාර්යයක් සිදු කර ගැනීමට අප විසින්ම සාදාගත හැකි ෆන්ක්ෂන් වලට තමයි මේ user defined function කියලා කියන්නේ. ඉතින් අපි අද බලමු කොහොමද මේ user defined function අපි හදාගෙන ඒවා අපේ කටයුතු වලට යොදාගන්නේ කියලා. මේ user defined function එකක් අපි හදාගන්නේ මෙන්න මේ පල්ලෙහාන් තියෙන syntax එක use කරලා. ඒ කියන්නේ function කියලා ලියලා ඊට පස්සේ අපි ලියන්න ඕනේ space එකක් තියලා ඒ function එකට අදාළ name එක. ඊට පස්සේ ඒ bracket ඇතුලේ අපිට අවශ්‍ය parameters අපි define කරන්න පුළුවන්. ඊට පස්සේ curly bracket ඇතුලේ අපි අදාළ code block එක එහෙම නැත්නම් code line එක write කරගන්නවා. එතකොට මේ අපි මේ curly bracket ඇතුලේ ලියන code line එක අපි නිකන් function එක ලියලා page එක reload කරා කියලා ඒක execute වෙන්නේ නැහැ. අපි අනිවාර්යයෙන්ම මේ function එක call කරන්න ඕනේ අපිට අදාළ code block එක හෝ code line එක execute කරගන්න. ඒක අනිවාර්යයෙන්ම සිදු කළ යුතුයි. මොකද මේක මේ while loops නැත්නම් අර අපි කලින් කතා කරා වගේ if else statement වගේ page එක load වෙද්දී output එක එන්නේ නැහැ. අපිට අනිවාර්යයෙන් මේ function එක name එක use කරලා අපිට මේ function එක call කරගන්න ඕනේ මේ අදාළ code block එක හෝ code line එක execute කරගන්න. ඒ වගේ තමයි PHP function වල name එක ගැන ටිකක් කතා කරන්න ඕනේ. අපි name එක define කරද්දී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද PHP function name එකත් අපි variable name හදන rules වලටම එකඟ වෙලා හදන්න ඕනේ. ඒ කියන්නේ මේක අපිට ඉස්සරහට symbol use කරන්න බෑ. ඒ කියන්නේ මේක ඉස්සරහට ඒ වගේම තමයි අපිට capital simple letters හරි නැත්නම් underscore use කරලා තමයි මේ PHP function name එක create කරගන්න ඕනේ. ඒ වගේම තමයි මේ function name එක variable name එක වගේ නෙමෙයි. මේක case sensitive නෑ. ඔයා දන්නේ නැති variable name එක මම කලින් කතා කරා. ඒක case sensitive. ඒ කියන්නේ ඔයාට මේක case sensitive නැති හින්දා function name එක ඔයාට capital වලින් ලියන එකක් simple වලින් ලියන function name එකක් දෙකම එකක් විදිහට මේ function වල define වෙනවා. අපි දැන් බලමු කොහොමද මේ PHP වලදී function එකක් භාවිත කරන්නේ කියලා. ඔයා දැන්ටමත් අපි දැන් කලින් කතා කරපු හින්දා PHP function වල syntax එක දන්නවා ඇති. එතකොට ඒක ලියන්නේ මේ විදිහට function කියලා ලියලා ඊට පස්සේ අපේ function name එක මෙතනින් define කරගන්නවා. මම දාගන්නම් text function කියලා. ඊට පස්සේ bracket ඇතුලේ curly bracket ඇතුලේ අදාළ output එක මම ලියා ගන්නවා. මම මෙතනින් output කරගන්න string එකක් මේ විදිහට this is my first function කියලා. හරිද? මම දැන් මේක save කරලා මෙතනින් page එක reload කරලා පෙන්නන්නම් ඔයාලට. බලන්න මේ අපේ output එක මෙතන එක වුන්නේ නැහැ. ඔයාලට මතක ඇති මම කිව්වා මේ function එක create කරාට මදි අපි මේ function එක execute කරන නම් අනිවාර්යයෙන් මේක call කරන්න ඕන කියලා. ඉතින් අපි මෙතනදී function එක create කරලා විතරයි තියෙන්නේ. අපි මේ හරියට call කරලා නැහැ. ඉතින් මේක call කරගන්න නම් ඔයාට මේ විදිහට මේ PHP tag ඇතුලේ ඔයාට PHP tag ඇතුලේ තමයි මේක කරන්න ඕනේ. පිටින් කරන්න බෑ. මේ විදිහට මේ function name එක ඔයා ලියා ගන්න. ඒ කියන්නේ මේ text function කියන name එක මෙතනින් ලියා ගන්න. text function ඊට පස්සේ bracket දාන්න ඕනේ. ඊට පස්සේ semicolon. මෙච්චරයි. ඊට පස්සේ මේක save කරලා refresh කරලා බලන්න. එතකොට ඔයාලට පුළුවන් මේ හැටි බලාගන්න output එක මෙතනින් එනවා. ඉතින් මේ function එකේ අපි example එක කතා කරලා බැලුවොත් මේක වෙන්නේ කොහොමද කියලා. අපි ඉස්සෙල්ලාම කරලා තියෙන මේ function keyword එක use කරලා test function කියලා function එකක් create කරලා. හරිද?
ඊට පස්සේ මේ curly bracket එකෙන් අපි මෙතනින් define කරලා තියෙන්නේ මේ function එක start කරනවා කියලා. ඒ වගේම තමයි මෙතනින් අපේ function එක end එක අපි define කරලා තියෙනවා. ඊට පස්සේ අපි මේ function එක ඇතුලේ අපි code line එකක් දීලා තියෙනවා output කරන්න කියලා. මෙන්න මේ code line එක. ඒ කියන්නේ this is my first function කියලා output එකක් දෙන්න කියලා. ඊට පස්සේ ඒක echo කරලා තියෙනවා අපි. ඊට පස්සේ අපි function එකට පිටින් මෙන්න මේ විදිහට අදාළ function එක අපි call කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ function එකේ මේ ඇතුළට string value එක වගේම අර numeric values use කරන්නත් පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම කරලා පෙන්නන්නම්. මම මේ හරියේ number 5 and number 10 එකතු කරනවා. ඊට පස්සේ මම මේක මෙහෙම save කරලා මෙතන refresh කරලා බලුවාම ඔයාලට බලා ගන්න පුළුවන් 15 කියලා නැත්නම් 15 කියලා මෙතනින් result එක එනවා. ඒ විදිහට අපිට මේ function එක ඇතුලේ අපිට අවශ්‍ය ඕනෑම code block එක code line එක අපිට write කරලා අවශ්‍ය අවස්ථාවලදී අපිට ඒවා භාවිත කරන්න පුළුවන්. හරි අපි දැන් බලමු කොහොමද මේ function වල ඇතුළට data pass කරගන්නේ කියලා මේ function parameters සහ argument භාවිත කරලා. එතකොට function එක parameter create කරගන්නේ අපි මේ function එක create කරන තැනදී අපි define කරන function name එක අන්න එතකොට මේ අපි හදන bracket එක ඇතුළේ තමයි අපි අදාළ parameters define කරගන්නේ. ඒක හරියට නිකන් variable එක define කරනවා වගේ ඇත්තටම variable එක තමයි අපි define කරන්නේ. මම එකක් කොට create කරලා පෙන්නන්න $name කියලා. ඊට පස්සේ මම මෙතනින් අදාළ අපි හදාගත්ත parameter එක output කරගන්නම්. ඒක එකක් මම දාගන්න. my name is ඊට පස්සේ මම මෙතනින් දාන්න අදාළ parameter name එක දාලා semicolon. හරි. එතකොට අපි අපේ parameters create කරගෙන ඉවරයි. අපි දැන් බලමු අපි create කරගත්ත parameter එකට කොතනද argument එක අපි use කරන්නේ කියලා. argument එක අපි use කරන්නේ create කරගන්න මෙන්න මේ අපි function එක call කරන තැනදී නේද. එතන මේ තියෙන bracket එක ඇතුලේ අපි අදාළ argument එක define කරගන්නවා. දැන් මම මෙතනින් $name කියලා දීලා තියෙනවා. එතකොට මට මෙතනින් string value එකක් තමයි මට define වෙන්න ඕනේ. ඒ හින්දා මම මෙතන single or double quotation use කරනවා. ඊට පස්සේ අදාළ value එක මම define කරනවා. මම මෙතනින් දෙන්නම් හසිත කියලා. ඊට පස්සේ මම මෙතනින් controls S බලලා save කරගෙන මේක refresh කරලා පෙන්නනම් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ output එක මෙතනින් echo වෙලා තියෙනවා. හරිද? ඒ වගේම තමයි කියන්න ඕනේ අපිට මෙතන මේ function parameters define කරද්දී අපිට ඕන එක parameter එකක් නේ අපිට parameters කිහිපයක්ම මෙතනින් define කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම තව එකක් මෙතනින් define කරනවා. එතකොට ඔයාලට කරන්න ඕනේ මෙතනින් comma එක use කරන්න. උතර එක separate කරගන්න. මම මෙතනින් ඉස්ස $. දාලා last name කියලා parameter create කරගෙන මේ විදිහට මේ හරියෙන් ඒකත් මම echo කරගන්නවා. ඒකට මම මේ විදිහට dot දෙකක් තියලා space එකක් තියන්න මෙතනින් මේ විදිහට double quotation use කරලා ඊට පස්සේ අපේ parameter name එක මේ විදිහට define කරගන්නවා. හරි ඊට පස්සේ අපි අර වගේම තමයි argument එක pass කරද්දිත් අපි call කරන තැනදී මේ වගේ මේ double quotation වලට පස්සේ මෙන්න මේ හරියේ comma එකක් දාලා ඊළඟ parameter එකට අවශ්‍ය ආගේ value එක මෙතනින් define කරන්න. මම මෙතන දෙන හසිත දොඩම් ගමු. හරි මම ඊට මේක save කරලා refresh කරලා පෙන්නන්න ඔයාලට. හරි එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ output එක ලස්සනට ඇවිල්ලා තියෙනවා. අදාළ function එකේ parameters එයා අදාළ value define කරගෙන අපිට output කරලා තියෙනවා. අපි දැන් බලමු මේ function ඇතුළට කොහොමද numeric values pass කරගන්නේ කියලා. අපි දැන් කතා කරේ ඉස්සෙල්ලා string values pass කරගන්න හැටනේ. ඒ වගේම තමයි අපිට numeric values pass කරගන්න පුළුවන්. ඒක මම කරලා පෙන්නන්න මෙතන මේ තියෙන parameters දෙක මම remove කරගන්න. remove කරලා මම parameters දෙකක් create කරනවා x සහ y කියලා. හරිද? හරි. එතකොට මට මේක ඇතුළේදී වෙන්න ඕනේ මේ function එක ඇතුළේ තියෙන code block එකෙන් මට වෙන්න ඕනේ මේ x සහ y කියන parameters දෙකේ values දෙක මට එකතු වෙන්න ඕනේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම output එක ගන්න මෙතනින් $x plus $y. හරිද? හරි. එතකොට අපි parameters define කරලා ඒ දෙකේ output එක මෙතනින් define කරලා ඉවරයි. අපි දැන් බලමු මේක අපි function එක call කරද්දී කොහොමද මේකට parameters argument වලින් pass කරන්නේ කියලා. ඒකට මම මේ දෙක අපේ argument දෙක create කරලා තියෙන දෙක මම remove කරගන්නවා. remove කරලා මෙතනින් numerics value දෙකක් දාගන්න. මට x වලට එන්න ඕනේ 12 සහ y වලට මට එන්න ඕනේ 4. ඊට පස්සේ මෙතනින් save කරලා එහාදී මම refresh කරලා පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. ගානට අපිට මේකට 12ට 4ක් එකතු වෙලා 16 කියලා අපිට output එක ඇවිල්ලා තියෙනවා. PHP function සම්බන්ධයෙන් අපි ප්‍රධාන වශයෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ
මේ සරල කරුණු පිළිබඳව තමයි. ඇත්තටම මේ PHP ෆන්ක්ෂන් කියන ටිකක් සංකීර්ණ මාතෘකාවක්. ඇත්තටම එතනින් එහාට තියෙන කරුණු අපිට සාකච්ඡා කරන්න සාමාන්‍යයෙන් අපි ප්‍රැක්ටිකල් ප්‍රොජෙක්ට් එකක් කරන ගමන් කරන්න ඕනේ. එතකොට තමයි අපට මේක හොඳට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. නැත්නම් අපිට මේ විදිහට වට පැහැදිලි කරන දෙනට වඩා අර වගේ ප්‍රැක්ටිකල් ප්‍රොජෙක්ට් එකක් ඇදුවාට ඉක්මනට ඒ කරුණු ධාරණය කරගන්න පුළුවන්. ඉතින් අපි ප්‍රැක්ටිකල් ප්‍රොජෙක්ට් එක ළඟදීම බලාපොරොත්තු වෙනවා කරන්න අපි දැන් බේසික් ටික ඉවර කරගෙන යන හින්දා අපිට ළඟදීම මේ ප්‍රැක්ටිකල් ප්‍රොජෙක්ට් එක පටන් ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ ෆන්ක්ෂන් වල ඉතුරු පාර්ට්ස් ඔයාලට ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් මේ ප්‍රොජෙක්ට් එකත් එක්ක යන හින්දා. ඉතින් මම හිතනවා අද ඔයාලට මේ පාඩම හුඟක් තේරෙන්නේ නැති කියලා. ඔයාලට මේ පාඩම තේරෙනවා නම් ඔයාගේ යාළුවන්ටත් දැනගන්න යාළුවෝ අතර ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ subscribe කරලා නැත්නම් අපේ subscribe කරන්න. ඒ වගේම තමයි අපේ Facebook page සහ groups තියෙනවා programmers in Sri Lanka කියලා. ඔයාලට ඒවට join වෙලා ඔයාලට තියෙන ප්‍රශ්න අපිත් එක්ක සාකච්ඡා කරන්න පුළුවන්. අපි ඒවට පිළිතුරු සපයන්න. ඉතින් අදට මම නවතිනවා. අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. ඔබට සුබ දවසක්.